ස්මාර්ට් බෝඩ් එක කම්පෙයාර් කරද්දී වැඩිපුර තමයි තියෙන්නේ. අපි මේ ඔප්ෂන්ස් ටික එකින් එක කතා කරමු. ස්මාර්ට් බෝඩ් එක ගත්තට පස්සේ අපේ සිංගායතනයේ තියෙන ස්මාර්ට් බෝඩ්ස් ගත්තට පස්සේ අපේ ස්මාර්ට් බෝඩ්ස් අඟල් 55 ඉඳන් අඟල් 85 වෙනකන් තියෙනවා. එතකොට අපි සම්පූර්ණයෙන් කිව්වොත් අඟල් 55, අඟල් 65, අඟල් 75 සහ අඟල් 85 විදිහට තමයි සිංගායතනයේ ස්මාර්ට් බෝඩ්ස් ටික එන්නේ. අපි අද ඩෙමොස්ට්‍රේෂන් එකට ගෙනල්ලා තියෙන්නේ අඟල් 65 ස්මාර්ට් බෝඩ් එකක්. ඊට අමතරව කියන්න ඕනේ අපි අද ගෙනල්ලා තියෙන්නේ අඟල් 65 කැමරා එකත් එක්ක එන ස්මාර්ට් බෝඩ් එක තමයි අද අපි මේ ඩෙමොස්ට්‍රේෂන් එක සඳහා භාවිතා කරලා තියෙන්නේ. අපි කතා කරොත් ස්මාර්ට් බෝඩ් එකේ මේන්ම ෆීචර් එක තමයි වයිට් බෝඩ් කියන ෆීචර් එක. ඒකට යන්න කලින් අපි මේකේ තියෙන සෙටින්ග්ස් වලට ගිහිල්ලා අපි චෙක් කරලා බලමු මේකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න තියෙන දේවල් මොනවද කියලා. අපි කිව්වනේ අපි ගෙනල්ලා තියෙන්නේ අඟල් 65 ස්මාර්ට් බෝඩ් එකක් කියලා. එතකොට මේකේ Android version එක. එහෙම නැත්නම් අපි use කරන OS එක තියෙන්නේ Android 15. ඊට අමතරව මේකේ storage එක 128GB තමයි තියෙන්නේ. ඊට අමතරව මේකේ RAM එක 8GB විදියට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි හැමෝම ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරනවානේ. එතකොට සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එකක් භාවිතා කරන කෙනෙක්ට ස්මාර්ට් බෝඩ් එකක් භාවිතා කරන එක එච්චර අමාරු දෙයක් නෙමෙයි. සාමාන්‍යයෙන් අපේ ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරද්දී අපිට calls SMS ඒ ටික භාවිතා කරනවා ඇරෙන්න අපේ සාමාන්‍යයෙන් වැඩ ටික කරගන්න ඉන්ටර්නෙට් අවශ්‍යයිනේ. හැබැයි ස්මාර්ට් බෝඩ් එක භාවිතා කිරීමේදී අපේ හැම වැඩක්ම කරගන්න ඉන්ටර්නෙට් ඕනේ නැහැ. හැබැයි අපිට අපේ වැඩ ටික ලේසි කරගන්න අපිට ඉන්ටර්නෙට් යූස් කරන්න පුළුවන්. අපි මුලින්ම චෙක් කරලා බලමු කොහොමද මේකට අපි ඉන්ටර්නෙට් කනෙක්ට් කරගන්නේ කියලා. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් ඔයගොල්ලන්ගේ රවුටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ හොට්ස්පොට් එක දෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපේ මේ පෝට්ස් තියෙන නිසා USB පෝට් එකක් තියෙන නිසා ඔයගොල්ලෝ ගාව තියෙනවා නම් ඩොන්ගල් එකක් වුණත් පාවිච්චි ගන්න හැකියාව තියෙනවා. අපි දැන් බලමු මේකට කොහොමද ඉන්ටර්නෙට් කනෙක්ට් කරන්නේ කියලා. දැනට මගේ ෆෝන් එක යූස් කරලා හොට්ස්පොට් වලින් තමයි මම ඉන්ටර්නෙට් කනෙක්ට් කරන්නේ. මාරු කරගන්න අවශ්‍ය කරන ග්‍රිඩ් එක මාරු කරගන්න අප මෙතනින් ඔප්ෂන් එක දීලා තියෙනවා. හැබැයි දැනට මගේ වැඩ කටයුතු ටික ඉස්සරහට කරගෙන යන්න මම මේ ග්‍රිඩ් එක පාවිච්චි කරනවා. ස්මාර්ට් බෝඩ් එකේ සාමාන්‍ය අපි සාමාන්‍ය පන්ති කාමරයකට ගියාට පස්සේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ හුණු කැල්ලක් එහෙම නැත්නම් මාක පෙන් එකක්නේ. ස්මාර්ට් බෝඩ් එකේදී අපේ වැඩ කටයුතු කරගෙන යන්න එහෙම නැත්නම් ලියන්න අඳින්න අපි මේ පෙන් එක තමයි පාවිච්චි කරන්නේ. ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් පෙන් එකට ස්මාර්ට් බෝඩ් එකේ වෙනම ඔප්ෂන් එකක් දීලා තියෙනවා. අපි ගිහිල්ලා බලමු ඒක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් අපිට කැමති විදියට පෙන් එකේ කලර් එක මාරු කරන්න මෙතන ඔප්ෂන් එක දීලා තියෙනවා. ඊට අමතරව පෙන් එකේ thickness එක ඝනත්වය වැඩි කරන්නත් අඩු වැඩි කරන්නත් මෙතන ඔප්ෂන් එක දීලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පෙන් එකෙත් මේගොල්ලෝ ඔප්ෂන්ස් හතරක් දීලා තියෙනවා. එකක් nib කියන ඔප්ෂන් එක, stroke, smart pen, ඊට අමතරව ස්මාර්ට් ග්‍රැෆික් කියලා තියෙනවා. අපි බලමු එකින් එකට මේ හතර කොහොමද පාවිච්චි වෙන්නේ කියලා. අපි මං මුලින්ම nib කියන ඔප්ෂන් එක තෝරගන්නම්. nib කියන ඔප්ෂන් එක තෝරගත්තට පස්සේ
වෙන්නේ. අපි ඊළඟට යන් ස්ට්‍රෝක් කියන ඔප්ෂන් එකට. ස්ට්‍රෝක් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔගලොන්ට බලාගන්න පුළුවන් මං අර මුලින්ම ලිව් එකට වඩා මේක පොඩ්ඩක් අර තික්නස් එකම නැත්තම් තද ගතිය පොඩ්ඩක් වැඩි වෙලා තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි යන් ස්මාර්ට් පෙන් කියන ඔප්ෂන් එකට. ස්මාර්ට් පෙන් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයගොල්ලෝ දකින්න ඇති මම මුලින්ම ලිව්ව අකුරු ටික බෝඩ් එකෙන් රෙකග්නයිස් කරගන්නවා හරියටම මම ලිව්ව අකුරු මොනවාද කියලා. එතකොට අර අපිට අපේ අකුරු පැහැදිලි නැත්තම් අපි ලියන වේගය අපි ලියාගෙන යන වේගය වැඩි නම් අපිට අවශ්‍ය නම් මේ ස්මාර්ට් පෙන් කියන ඔප්ෂන් එක තෝරගන්න පුළුවන්. එතකොට අපි අපේ අකුරු හරි විදියට තිබුණ නැති වුණා බෝඩ් එකෙන් රෙකග්නයිස් කරගන්නවා අපි මොන අකුරද ලියන්න උත්සාහ කරේ කියලා. ඊට පස්සේ අපි යන් ස්මාර්ට් ග්‍රැෆික් කියන ඔප්ෂන් එකට. ස්මාර්ට් ග්‍රැෆික් කියන ඔප්ෂන් එකකින් වෙන්නේ අපි හිතමු අපි අඳින්න යන්නේ වෘත්තයක් කියලා. එතකොට සාමාන්‍යයෙන් අපි අඳින්න ගිය එක අපේ පැත්තෙන් හරි විදියට ඇඳුනේ නැතත් ස්මාර්ට් ග්‍රැෆික් කියන ඔප්ෂන් එකෙන් බෝඩ් එක හඳුනා ගන්නවා අපි මේ අඳින්න ගියේ මෙන්න මේ දේ තමයි කියලා. එයා අඳුනගෙන අපිට ඕන විදියට ඒ අපිට අවශ්‍ය කරන එන්ඩ් එක අපි නැහිම නැත්තම් අපිට අවශ්‍ය කරන අවුට්පුට් එක බෝඩ් එකෙන් ලබා දීමක් කරනවා. ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් අපිට ස්මාර්ට් බෝඩ් එක ලියන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම ඉරේස් කරන්නත් ඔප්ෂන් එක තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි බ්ලැක් බෝඩ් එක හරි වයිට් බෝඩ් එක හරි මොන හරි දෙයක් ලිව්වොත් අපි ගොඩක් වෙලාවට පුරුදු වෙලා ඉන්නේ අපේ පාම් එක භාවිතා කරලා ඉරේස් කරන්න. ඉතින් මේකෙදිත් ඔයගොල්ලන්ට පුළුවන් ඉරේස් එක සිලෙක්ට් කරන්න නැතුව ඔයගොල්ලෝගේ පාම් එක භාවිතා කරලම ඉරේස් කරන්න. එහෙම නැත්තම් මෙතන අපි ඉරේස් කරන්න ඔප්ෂන්ස් තුනක් දීලා තියෙනවා. එකක් තමයි normal erase එක. ඒකෙදි වෙන්නේ අපි සිලෙක්ට් කරාට පස්සේ ඉරේස් එක සිලෙක්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ පෙන් එක යූස් කරලා ඉරේස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙතන තියෙනවා සිලෙක්ටඩ් ඒරියා කියන ඉරේස් එක. එතෙන්දි වෙන්නේ අපි හිතමු මේ බෝඩ් එක අපි සම්පූර්ණයෙන් ඔයගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා කියලා. එතකොට ඕගොල්ලන්ට ඉරේස් කරන්න ඕනේ යම් තරම් කොටසක් විතරයි. එතෙන්දි ඕගොල්ලන්ට මේ සිලෙක්ටඩ් ඉරේස් එක තෝරගන්න පුළුවන්. උදාහරණයකට හිතන්නකෝ මට මේ ER කියන අකුරු දෙක විතරයි ඉරේස් කරන්න ඕනේ කියලා. දැක්කද? ඒ ER කියන කොටස විතරක් අපි රවුන්ඩ් කරාට පස්සේ අර ඉරේස් එක භාවිතා කරලා අපිට අයින් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ හිතන්නකෝ අපිට මේ සම්පූර්ණ බෝඩ් එකම ඉරේස් කරන්න ඕනි කියලා. එතකොට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ ස්ලයිඩ් ටු ඉරේස් කියන ඔප්ෂන් එක භාවිතා කරන්න. එතකොට මුළු සම්පූර්ණ බෝඩ් එකම ඉරේස් කරගන්න පුළුවන්. මම මේකේ තියෙන තවත් එක විශේෂත්වයක් කියන්නම්. අපි හිතන්නකෝ අපි දැන් මේ පුළුවන් කියලා. ඔයගොල්ලෝ හිතන්නකෝ අපි මේ ලියලා තියෙන එක අපිට ඇත්තටම ලියන්න ඕනේ මෙතන කියලා. දැන් අපේ සාමාන්‍ය බ්ලැක් බෝඩ් එක හරි වයිට් බෝඩ් එකක් හරි පාවිච්චි කරා නම් අපිට මේක මෙතන ලියන්න ඕනකම තිබ්බට අපි මෙතන ලිව්වට මෙතන නම් ලිව්වේ අපිට මේක මකලනේ අයිත් අපිට මෙතන ලියන්න වෙන්නේ. හැබැයි අපිට මේ සිලෙක්ට් කියන ඔප්ෂන් එකෙන් එහෙම දෙයක් කරන්න ඕනේ නැහැ. අපිට අවශ්‍ය කරන තැනකට මේක මූව් කරන්න පුළුවන්. අපිට අවශ්‍ය ඕනම තැනකට මේක මූව් කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේක අපිට ඕනනම් සයිස් එක අඩු කරන්න පුළුවන්, වැඩි කරන්න පුළුවන්. ඒ වගේ ඔප්ෂන් උත් මේකේ
එක මේ ග්‍රෆික් ටූල් එක භාවිතා කරලා ඔගොලොන්ට ඇඳගන්න ඉතාම පහසුවෙන් හැකියාව තියෙනවා. ඊට අමතරව අපි හිතමු ඔගොලොන්ට මේකේ මොකක් හරි කලර් එකක් වෙනස් කරන්න ඕනි කියලා. එතනදී ඔගොලොන්ට කලර් එකක් වෙනස් කරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔගොලොන්ට කරන්න තියෙන්නේ මේ සිලෙක්ට් ඔප්ෂන් එක තෝරගෙන මේ විදිහට කලර් එක චේන්ජ් කරන්න විතරයි. ඊට අමතරව අපි හිතමු ඔයගොල්ලන්ට මේකේ සයිස් එක ලොකු කරන්න ඕන නම් එහෙම නැත්නම් සයිස් එක පොඩි කරන්න ඕන නම් ඒකත් මේ සිලෙක්ට් කියන ඔප්ෂන් එක හරහා ඔයගොල්ලන්ට කරන්න හැකියාව තියෙනවා. අපි ඊළඟට බලමු ටූල්ස් කියන ඔප්ෂන් එකෙන් මොනවද කරන්න පුළුවන් කියලා. ටූල්ස් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගොඩක් දේවල් මෙතන තියෙනවා. මෙතනින් මං හැම දෙයක්ම එකින් එක ඔයගොල්ලන්ට විස්තර කරන්න යන්නේ නැහැ. හැබැයි අපි මේකේ තියෙන ඉම්පෝර්ටන්ට් පොයින්ට්ස් ටික අපි පොඩ්ඩක් කතා කරලා බලමු. අපි දැන් බලමු ටූල්ස් ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. පළවෙනියටම තියෙනවා නෝට් කියලා ඔප්ෂන් එකක්. ඔයගොල්ලන්ට මොකක් හරි විශේෂ නෝට් එකක් මොන හරි ටයිප් කරන්න අවශ්‍ය නම් මේ නෝට් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට ටයිප් කරගන්න හැකියාවක් තියෙනවා. ඒත් එක්කම මේකේ තව තියෙනවා මයින්ඩ් මැප් කියලා ඔප්ෂන් එකක්. ඔයගොල්ලන්ට මොන හරි ස්පෙෂල් chart එකක් වගේ අඳින්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ මයින්ඩ් මැප් කියන ටූල් එක භාවිතා කරලා ඔයගොල්ලන්ට ඒ ටික ඇඳ ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ ටීචිං ටූල්ස් කිහිපයකුත් මේ බෝඩ් එක ඇතුලේ තියෙනවා. ගොඩක් වෙලාවට මේව නම් භාවිතා වෙන්නේ ගණිතය පන්ති කාමරය ඇතුළත. ඔයා මෙතන තියෙනවා කව කට්ට තියෙනවා කෝණමානිය තියෙනවා ඒ වගේ ගොඩක් දේවල් කිහිපයක් තියෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍ය විදියට අවශ්‍ය වෙලාවට භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. අපි ඊළඟට යන් මේකේ තියෙන අනිත් ඔප්ෂන් එකට එහෙම නැත්නම් අනිත් ටූල් එකට මෙතන තියෙනවා ඉන්සර්ට් ග්‍රිඩ් කියලා ඔප්ෂන් එකක්. ඔයගොල්ලන්ට අපි හිතමු ග්‍රිඩ් එකක් අදින්න ඕනේ කියලා. එයා ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ ග්‍රිඩ් එක සිලෙක්ට් කරලා අවශ්‍ය කොලම්ස් ගානයි අවශ්‍ය රෝස් ගානයි සිලෙක්ට් කරගෙන කන්ෆර්ම් කරලා මේ විදියට ඇඳ ගන්න විතරයි. එතකොට අපිට අවශ්‍ය කරන විදියට ග්‍රිඩ් එක ඔයගොල්ලන්ට ගන්න හැකියාවක් තියෙනවා. ඒත් එක්කම මෙතන තියෙනවා මැග්නිෆයි ග්ලාස් එක. එහෙම නැත්නම් අපි මොකක් හරි අපිට හිතමුකෝ ලොකු කරලා බලන්න ඕනි කියලා. එතකොට ඔයගොල්ලන්ට මේ මැග්නිෆයි ග්ලාස් එක හරහා ඒ දේ කරගන්න හැකියාවක් තියෙනවා. අපි ඊළඟ ටූල් එකට ගියොත් මෙතන තියෙනවා ස්පොට්ලයිට් කියන ටූල් එක. මේ ස්පොට්ලයිට් කියන ටූල් එකකින් වෙන්නේ අපි හිතමු අපි මේ භාවිතා කරලා තියෙන දෙයක් අපිට හයිලයිට් කරලා පෙන්වන්න ඕනි කියලා. එතකොට මේ ස්පොට්ලයිට් කියන ටූල් එක ඕගොල්ලන්ට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේ මේකේ ගොඩක් ටූල්ස් තියෙනවා. මං හැම ටූල් එකක්ම ගැන කතා කරන්නේ නැහැ. අපි විශේෂයෙන්ම අපේ පන්ති කාමරේ ගොඩක් වෙලාවට පාවිච්චි වෙන ටූල්ස් ගැන තමයි අපි මෙතනදී අවධානය යොමු කරන්නේ. ඊට අමතරව ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් සයන්ටිෆික් කැල්කියුලේටර් එකක් තියෙනවා. අතන්දී ඔයගොල්ලන්ට අවශ්‍ය කරන විදිහට මොන හරි කැල්කියුලේෂන්ස් වලට යනවා නම් මේ කැල්කියුලේටර් එක භාවිතා කරලා ඔයගොල්ලන්ට ඒ ටික කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ පෙරියොඩික් ටේබල් එක තියෙනවා. අපේ පන්ති කාමරේ අද යන්නේ විද්‍යා පාඩම නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ පෙරියොඩික් ටේබල් එක ඒ වෙලාවට යොදා ගන්න. ඊට අමතරව මෙතන ඔයගොල්ලන්ට ටයිම් එකක් දීලා තියෙනවා. ඒ ටයිම් එක භාවිතා කරලා ඕන අපි හිතමු මොකක් හරි අපි කරන්නේ මොකක් හරි එක්සෑම් එකක් වගේ වෙලාවක නම් ඔයගොල්ලන්ට මේ ටයිම් එක පාවිච්චි කරන් ඔයගොල්ලන්ට වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට හැකියාවක් තියෙනවා දැන් සාමාන්‍යයෙන් මෙතන ඉන්ටර්නෙට් එකට කෙලින්ම ඒ කියන්නේ කෙලින්ම බ්‍රවුසර් එකට බැක් වෙන්නේ නැතුව වයිට් බෝඩ් එකකින් බැක් වෙන්නේ නැතුව ඔයගොල්ලන්ට කෙලින්ම බ්‍රවුසර් එකට යන්න මෙතන අපි අවස්ථාව දීලා තියෙනවා. ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් ඉන්සර්ට් පික්චර් එහෙම නැත්නම් මෙතන තව තියෙනවා ඉන්සර්ට් වීඩියෝ කියලා. අපි ඩවුන්ලෝඩ් කරපු වීඩියෝ එකක් හරි එහෙම නැත්නම් ෆොටෝ එකක් හරි තියෙනවා නම් මේ ඉන්සර්ට් පික්චර් එක හෝ ඉන්සර්ට් වීඩියෝ කියන ඔප්ෂන් එක හරහා වයිට් බෝඩ් එක ඇතුළට ගෙන්න ගන්න පුළුවන් නැත්නම් ඇතුළත් කරන්න පුළුවන්. අපි ඊළඟට යන් මේකේ තියෙන තවත් විශේෂ ටූල් එකකට මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් ටෙක්ස්ට් එඩිටිං කියන ඔප්ෂන් එක. මෙතනදී ගොඩක් වෙලාවට ඔයගලන්ට කරන්න හැකියාවක් තියෙනවා. අපි හිතමු ගොඩක් වෙලාවට අපි දැන් ඉන්නේ ලැන්ග්වේජ් ක්ලාස් එකක කියලා. ඔයගලන්ට හැකියාවක් තියෙනවා අපි මොකක් හරි ඉංග්‍රීසි වචනයක් ලිව්වොත් එහෙම නැත්නම් අපි මොකක් හරි ඉංග්‍රීසි වචනයක් හෝ වෙනත් භාෂාවක වචනයක් මෙතන ලිව්වොත් අපේ කැමති භාෂාවකට මේක ට්‍රාන්ස්ලේට් කරගන්න. උදාහරණයකට අපි හිතමු
ඒකන මම මෙතන කතා කරනට වඩා මං ඉස්සරහට ඒකන තව ටිකක් ඔයගොල්ලෝව දැනුවත් කිරීමක් කරන්න. අපි ඊළඟට බලමු මේකේ තියෙන අනිත් ෆීචර් එක මොකක්ද කියලා. මේකේ තියෙන අනිත් ෆීචර් එක තමයි සිංගල් ටච් කියන ෆීචර් එක. සිංගල් ටච් කියන ෆීචර් එකේදී වෙන්නේ සාමාන්‍යයෙන් මේ ස්මාර්ට් බෝඩ් එක එකපාරට භාවිතා කරන්න පුළුවන් එක්කෙනෙක්ට විතරයි. උදාහරණයක් ගත්තොත් දැන් මම මගේ අත් දෙකෙන්ම ලියන්න උත්සාහ කරන්නේ. හැබැයි බෝඩ් එකේ මොකුත් ලියුනේ නැහැ. හැබැයි මගේ ඇඟිල්ල හරි එහෙම නැත්නම් පෙන් එක භාවිතා කරලා හරි ඕගොල්ලොන්ට මේකෙදි ලියන්න පුළුවන්. හැබැයි එකපාර එක්කෙනෙක්ට විතරයි. හැබැයි අපිට හිතන්නකෝ සාමාන්‍යයෙන් කීප දෙනෙක්ට මේ ස්මාර්ට් බෝඩ් එක භාවිතා කරන්න ඕනි කියලා. එතනදී ඕගොල්ලොන්ට හැකියාව තියෙනවා මේක මල්ටි මෝඩ් එකට මාරු කරගන්න. මේ මල්ටි මෝඩ් කියන ඔප්ෂන් එකට මාරු කරාට පස්සේ අපිට ටච් පොයින්ට් 20ක් එනවා. ඒ කියන්නේ එකපාර 20 දෙනෙක්ට මේ බෝඩ් එකේ ලියන්න කරන්න හැකියාව තියෙනවා. හිතන්නකෝ දරුවන් කීප දෙනෙක්ව ගෙන්නලා මොන හරි පාඩමක් අපිට කරන්න අවශ්‍ය නම් මේක මල්ටි මෝඩ් කියන ඔප්ෂන් එකට මාරු කරගත්තා නම් පහසුවෙන්ම කරගෙන යන්න පුළුවන්. ඔයගොල්ලෝ දකින්න ඇති මේ අපේ වැඩ ටික කරගෙන යද්දී අපි pages කීපයක්ම එක දිගට භාවිතා කරා. අපිට ගත්ත pages ටික ඔයගොල්ලන්ට හිතන්නකෝ ඔයගොල්ලන්ට පිළිවෙලින් බලන්න ඕන නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ page එක උඩ select කරන්න විතරයි. එතකොට අපි අද දවසේ භාවිතා කරපු හැම page එකක්ම බලා ගන්න පුළුවන්. උදාහරණයකට ගත්තොත් ඔය පළවෙනි page එක, මේ දෙවෙනි page එක, ඒ වගේ පිළිවෙලින් 3-4 විදියට ඔයගොල්ලන්ට බලා ගන්න හැකියාවක් තියෙනවා. මගේ වැඩ ටික ඉස්සරහට කරගන්න අපි අද දවසේ භාවිතා කරපු පළවෙනි page එක මම තියාගන්න. ඒට කලින් ඔයගොල්ලන්ට කියන්න ඕනේ මෙතන තියෙනවා තවත් පොඩි අයිකන් එකක්. ඒකෙදි වෙන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ හිතන්නකෝ දැන් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට අපි එක තැන ඉඳන්නේ උගන්වන්නේ. ඔයගොල්ලන්ට අවශ්‍ය වුණාට පස්සේ එහෙට මෙහෙට යන්න ඕනොත් ඒකේ පොඩි අපහසුතාවයක් මතුවෙන හින්දා ඔයගොල්ලන්ට හැකියාවක් තියෙනවා ටාස්ක් බාර් එක ඔයගොල්ලන්ට කැමති තැනකට මාරු කරගන්න. ඒක සඳහා තමයි අපි මේ ඔප්ෂන් එක දීලා තියෙන්නේ. මේ බෝඩ් එකේ කරන දේවල් ටික අපිට අවශ්‍ය නම් සේව් කරගන්නත් හැකියාවක් තියෙනවා. එහෙම සේව් කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ මෙනු එකට ගිහිල්ලා save as option එක තෝරගෙන එක්කෝ source file එකක් විදියට එහෙම නැත්නම් PDF එකක් විදියට එහෙමත් නැත්නම් picture එකක් විදියට save කරගන්න ඔයගොල්ලන්ට හැකියාවක් තියෙනවා. හැබැයි ඔයගොල්ලන්ට ඕනේ මේ කරන පාඩම හෝ කරන දේ අයිත් හෙට පාවිච්චි කරන්න ඕන විදියට save කරගන්න. එහෙම නැත්නම් අපි edit කරගන්න පුළුවන් විදියට නම් save කරගන්න ඕනේ. ඔයගොල්ලෝ මේ source file කියන එක යටතේ තමයි save කරගන්න අවශ්‍ය වෙන්නේ. ඒත් එක්කම ඔයගොල්ලන්ට මේක cloud එකක ඔයගොල්ලන්ගේ cloud එකක උනත් save කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ Google Drive එකේ හරි එහෙම නැත්නම් OneDrive එකේ හරි මේකත් අර අපි ඉස්සෙල්ලා කිව්ව විදියටම save කරගන්න හැකියාවක් තියෙනවා. හරි අපි දැන් බලමු save කරපු file එක කොහෙද තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට අර අපි පටන් ගද්දි කිව්වා මෙතන file manager කියලා option එකක් තියෙනවා කියලා. file manager option එකට ගියාට පස්සේ දැන් අපි පාවිච්චි කරේ whiteboard කියන feature එකනේ. මේ whiteboard කියන feature එක select කරගන්න. එතකොට ඔයගොල්ලන්ට මෙතන පේන වෙසි trace කියලා option එකක්. ඒ trace කියන option එකට ගියාට පස්සේ අර අපි භාවිතා කරපු pages ටික මෙතන වැටෙනවා. මම අන්තිමට save කරේ මේක නිසා මම ඒක ගන්නවා. මේ විදිහට ඔයගොල්ලන්ට පොඩි notification එකක් එනවා. ඒක confirm කරගන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි අර නවත්තපු තැන ඉඳන් ඔයගොල්ලන්ට board එකේ සියලු විස්තර ටික වැටිලා තියෙනවා. අපි බලමු මේකේ settings වලට ගිහිල්ලා settings වල මොනවද තියෙන්නේ කියලා. settings වලට ගියාට පස්සේ settings වල interface එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට තමයි එන්නේ. සාමාන්‍යයෙන් අපි smartphone එකක් භාවිතා කරන කට්ටිය දන්නවා සාමාන්‍යයෙන් smartphone එකේ තියෙන settings විදිහටම තමයි මේකේ මේ ඇවිල්ලා තියෙන්නේ. personal settings තියෙනවා, internet තියෙනවා, ඒහා ඊට පස්සේ sound එක තියෙනවා. ඒ වගේ settings කිහිපයක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අර අපි මුලින්ම කතා කරන්නේ මේක Android 15 ඊට පස්සේ මේකේ 8GB RAM එකක් ඉන්නේ. ඒ වගේ විස්තර ටිකක් කතා කරන්නේ. ඔයගොල්ලන්ට ඒ ටික මේ about devices වලට ගියාට පස්සේ check කරගන්න පුළුවන්. මම අර ඔයගොල්ලන්ට මුලින්ම කිව්වා මේක Android version එක තියෙන්නේ Android 15 එක. ඊට පස්සේ RAM එක 8GB, storage එක 128, ඊට පස්සේ මේකේ system version එක, serial code එක, ඒ වගේ දේවල් ටිකක් ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. අපි ඊළඟට බලමු computer desktop එහෙම නැත්නම් OPS කියන්නේ මොකක්ද කියලා.
OPS එක එහෙම නැත්නම් කම්පියුටර් ඩෙස්ක්ටොප් එක කියන්නේ ඔයගොල්ලන්ට ස්මාර්ට් බෝඩ් එක Windows එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන් සිස්ටම් එක. අපි දන්නවා සාමාන්‍යයෙන් අපේ ස්මාර්ට් බෝඩ් එකේ ඉන්නේ Android version එකක් විදියට. හැබැයි අපේ OPS එකත් ඔයගොල්ලෝ මිලදීගෙන මේකත් එක්ක භාවිතා කරොත් ඔයගොල්ලන්ට Android එක සහ OPS එක, ඒ කියන්නේ Android එක සහ Windows කියන OS දෙකම එකපාර භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. හරි, අපි දැන් බලමු OPS එක ඇතුළට ගියාට පස්සේ මොන වගේද කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් OPS එක ඇතුළට ගියාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. එහෙම නැත්නම් Windows OS එකත් එක්ක තමයි ඉන්ටර්ෆේස් එක ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු මේකේ තියෙන ඊළඟ ඔප්ෂන් එකට ගිහිල්ලා මොකද්ද කරන්න පුළුවන් කියලා. මේකේ තියෙන්නේ කාස්ට් කියන ඔප්ෂන් එක. කාස්ට් කියන ඔප්ෂන් එකකින් වෙන්නේ ඔයගොල්ලන්ගේ ෆෝන් එක වේවා එහෙම නැත්නම් ලැප්ටොප් එක වේවා ඔයගොල්ලන්ට බෝඩ් එකත් එක්ක එහෙම නැත්නම් ස්ක්‍රීන් එක ෂෙයා කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට මේ ඔප්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට හැකියාවක් තියෙනවා ඔයගොල්ලන්ගේ ලැප්ටොප් එක එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ඩෙස්ක්ටොප් එක මේකත් එක්ක ෂෙයා කරගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ෆෝන් එක ඔයගොල්ලන්ට මේකත් එක්ක ෂෙයා කරගන්න පුළුවන්. ඒකට අපි අවස්ථා කීපයකුත් දීලා තියෙනවා. අපි මුලින්ම ගත්තොත් අපේ ලැප්ටොප් එක එක ඕනනම් අපිට අවස්ථා කීපයකට ෂෙයා කරගන්න පුළුවන්. එක්ක ඔයගොල්ලන්ට පේන වෙති මෙතන මේ පොඩි ඩිවයිස් එකක් තියෙනවා. මේක සිගායතනෙන් ඔයගොල්ලන්ට වෙනම මිලදී ගන්නත් හැකියාවක් තියෙනවා. මේ ඩොන්ගල් එක හරහා ඔයගොල්ලන්ට මේක ෂෙයා කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ පේන QR කෝඩ් එක ස්කෑන් කරලා එහෙම නැත්නම් මේ ඔයගොල්ලන්ට පේන වෙති ට්‍රාන්ස්ක්‍රීන් කියලා ඇප් එකක් තියෙනවා. ඒ ට්‍රාන්ස්ක්‍රීන් කියන ඇප්ලිකේෂන් එක ඔයගොල්ලන්ගේ ලැප්ටොප් එකට දාගෙන වයර්ලස් විදියට ඔයගොල්ලන්ට කනෙක්ට් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට සිංග ආයතනෙක මේ ස්මාර්ට් බෝඩ් එක ගද්දී අපි HDMI කේබල් එකක් එක්ක ටච් කේබල් එකක් දෙනවා. ඒ කේබල් දෙක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ඕන නම් මේකට වයර්ඩ් විදියටත් කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට අමතරව මං කිව්වා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ෆෝන් එකත් මේකට ෂෙයා කරගන්න පුළුවන් කියලා. ඔයගොල්ලන්ට ෆෝන් එක මේකට ෂෙයා කරගන්නවා නම් ඔයගොල්ලන්ට සරලවම කරන්න තියෙන්නේ එක්කෝ මේ ට්‍රාන්ස්ක්‍රීන් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම ට්‍රාන්ස්ක්‍රීන් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් ට්‍රාන්ස්ක්‍රීන් ඇප් එක ඔයගොල්ලන්ට සර්ච් කරගන්න මොකක් හරි අපහසුතාවයක් තියෙනවා නම් මේ පේන QR කෝඩ් එක ස්කෑන් කරන්න. QR කෝඩ් එක ස්කෑන් කරාට පස්සේ ඔයගොල්ලන්ට ඒ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් වෙනවා. එතනින් එහාට අපි කොහොමද කරන්නේ කියලා දැන් බලමු. හරි, අපි දැන් බලමු අපේ ෆෝන් එක කොහොමද මේකට ෂෙයා කරගන්නේ කියලා. මම ඔයගොල්ලන්ට මුලින්ම කිව්වා මේ QR කෝඩ් එක ස්කෑන් කරාට පස්සේ අපිට ලේසියෙන්ම ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කියලා. මගේ දැනටමත් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ ස්කෑන් කරලා. අපිට කරන්න තියෙන්නේ මේ ඇප්ලිකේෂන් එකට ගිහිල්ලා ඊට පස්සේ අපේ Wi-Fi on කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයගොල්ලෝ මේක කනෙක්ට් කරනවා නම් ඔයගොල්ලෝගේ ෆෝන් එකත් එක්ක හැමතිස්සෙම එකම Wi-Fi network එකේ device දෙකම තියාගෙන යන්න. හරි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ ෆෝන් එක මේ විදිහට ෂෙයා කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ විදිහට උපරිම devices 4ක් වෙනකන් බෝඩ් එකේ මිරර් කරන්න එකපාර අපි අවස්ථාව දීලා තියෙනවා. ඒක iPhones වෙන්න පුළුවන් නැත්නම් Android phones වෙන්න පුළුවන්. උපරිම devices 4ක් එකපාර ඕගොල්ලන්ට use කරන්න පුළුවන්. demonstration එකේ පටන් ගද්දි මම මුලින්ම කිව්වා අපිට ඉන්ටර්නෙට් නැතුව අපේ වැඩ කටයුතු කරගන්න පුළුවන්. හැබැයි ඉන්ටර්නෙට් තිබුණොත් අපේ වැඩ කටයුතු ටික ලේසි කරගන්න පුළුවන් කියලා. අපි බලමු දැන් ඒක කොහොමද කියලා. ඔයගොල්ලෝ හිතන්නකෝ අපි පන්ති කාමරයක ඉන්නවා කියලා අපේ diagrams එක කියන උදාහරණයකට ඉතිහාසය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් විද්‍යාව වෙන්න පුළුවන්. ඒ වගේ පන්ති කාමරයක් කියලා. අපි ගමු ශ්‍රී ලංකාවේ එක් අපි යනවා නම් අපි ඔයගොල්ලෝ දන්නවා අපිට මේක මුලේ දැම්ම අඳින්න ඕනේ. ඒතකොට සාමාන්‍යයෙන් අපිට ලොකු වෙලාවක් යනවා පින්තූර ටික අඳින්න. එහෙම නැත්නම් මේකත් එක්ක තව මොන හරි අඳින්න තිබුණොත් අපි ඒව ටිකත් මුලේ ඉඳන් අඳින්න ඕනේ. හැබැයි අපේ ස්මාර්ට් බෝඩ් එකේ තියෙන විශේෂත්වය තමයි අපිට එහෙම දෙයක් කරන්න ඕනේ නැහැ. නොටේෂන් මෝඩ් එක ඔන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ පොඩි ටූල්ස් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඒ ටූල්ස් ටික භාවිතා කරලා
ඔගලන්ට අවශ්‍ය විදියට මේක මොනහරි ලකුණු කරනවා නම් ඒ අවශ්‍ය කටයුතු කරගන්න පුළුවන්. ඊට අමතරව මේකෙත් අපි ඉරේස් ඔප්ෂන් එක දීලා තියෙනවා. ඔයගලන්ට මේක ඉරේස් කරන්න එහෙම අවශ්‍ය නම් ඒ විදියට කරගන්නත් පුළුවන්. සම්පූර්ණයෙන් මේක ක්ලියර් කරනවා නම් මේ ක්ලීන් ඔප්ෂන් එක දීලා සම්පූර්ණයෙන් මේක මේ විදියට ක්ලියර් කරගන්නත් පුළුවන්. ඒත් එක්කම ඔයගොල්ලෝ හිතන්නකො මේ වගේ අපි මාක් කරලා තියෙන එකක් අපිට වයිට් බෝඩ් එකට ගෙනියන්න ඕනි කියලා. එතනදී ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ insert whiteboard කියන ඔප්ෂන් එක දෙන්න. insert white ඔප්ෂන් එක දුන්නට පස්සේ ඔයගොල්ලන්ට අපි අර ගත්ත ඉමේජ් එක වයිට් බෝඩ් එකේම තියලා බලා ගන්න පුළුවන්. හැබැයි ඒක මෙතනට එද්දි ස්ක්‍රීන්ෂොට් එක අපි ෆෝන් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න විදිහට තමයි මෙතනට ඇපිය වෙන්නේ. හරි. අපි යන් ඊළඟ ඔප්ෂන් එකට WPS Office කියන ඔප්ෂන් එකට. මේකෙදි ගොඩක් වෙලාවට තියෙන්නේ අපි සාමාන්‍යයෙන් Windows භාවිතාවේදී Excel PowerPoint එකක් එහෙම නැත්නම් Word එකක් වගේ පාවිච්චි කරනවා නම් ඒකේ තියෙන ෆෝමැට් එක Android එකට use කරන්න පුළුවන් විදිහට හදලා තියෙන ඔප්ෂන් එක තමයි WPS කියලා කියන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් අපිට මේකෙදි පෙන් එකක් භාවිතා කරලා අපේ වැඩ කටයුතු ටික කරගන්න පුළුවන් නේ. මම මේ පෙන් එක දැන් මෙතන පෙන් එක මෙතනට කනෙක්ට් කරනවා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ පෙන් එකක් කනෙක්ට් කරාට පස්සේ මෙන්න මේ අයිකන් එකකින් තමයි පෙන් එක පෙන්වන්නේ. සාමාන්‍යයෙන් ලෝකල් ෆයිල් එකට පහලින් තමයි මේ මේ ෆයිල් එක සිලෙක්ට් කරගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ සාමාන්‍යයෙන් Excel ෆෝමැට් එකකින් තමයි තියෙන්නේ. සාමාන්‍ය Excel ෆෝමැට් එක සපෝට් කරන්නේ Windows විදියට වුණාට අපි මේ WPS එක සිලෙක්ට් කරාට පස්සේ WPS ෆෝමැට් එකකින් ඔයගොල්ලන්ට ඒක ඕපන් වෙනවා. මේ විදියට අපේ WPS එක ඔන් වුණාට පස්සේ මේකෙම තියෙන annotate mode එක භාවිතා කරලා ඔයගොල්ලන්ට මොකක් හරි මේකේ වෙනස්කමක් කරන්න ඕනේ නම් කරගන්න පුළුවන්. මේ විදියට ඔයගොල්ලන්ට අවශ්‍ය විදියට WPS එකකින් ඔයගොල්ලන්ගේ Excel එකක් හරි එහෙම නැත්නම් Word එකක් හරි එහෙමත් නැත්නම් PowerPoint එකක් හරි තියෙනවා නම් WPS Office එකෙන් භාවිතා කරලා වෙනස්කම් ටික කරගන්න පුළුවන්. මේකේ තියෙන තව ඔප්ෂන්ස් ගැන කතා කරොත් ඔයගොල්ලන්ට මෙතනදී මේ මෙතන තියෙන ටාස්ක් බාර් එකෙන් තවත් අපිට යූස් කරන්න පුළුවන් ඔප්ෂන්ස් කිහිපයක් දීලා තියෙනවා. මෙතන සයිඩ් එකනොත් ගියාට පස්සේ ඒ ඔප්ෂන්ස් ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි මේ ටූල්ස් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට අපි ඉන්ටර්නෙට් භාවිතා කරන්න යූස් කරපු ඒ ඔප්ෂන් එකට අමතරව Bluetooth ඔප්ෂන් එක දීලා තියෙනවා. ඊට අමතරව ස්ක්‍රීන්ෂොට් ලබා ගන්නත් ඔයගොල්ලන්ට මෙතන ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඔයගොල්ලන්ට ස්ක්‍රීන්ෂොට් එකක් මොකක් හරි ගන්න අවශ්‍ය නම් ඔයගොල්ලන්ට මේක භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව සෝස් එක මාරු කරනවා නම් එහෙම නැත්නම් OPS එකට යනවා නම් එහෙම නැත්නම් HDMI එකට හරි Type C එකට හරි මාරු වෙනවා නම් ඔයගොල්ලන්ට එතනින් ඒක කරගන්න පුළුවන්. සිංගාතනින් ස්මාර්ට් බෝඩ් එක මිලදී ගන්න ඔයගොල්ලෝ හැමෝටම මේ වගේ පෙන්ස් දෙකක් එක්ක හෝල්ඩර් දෙකකුත් ඊට අමතරව ටච් කේබල් එකක් HDMI කේබල් එකක් ඊට අමතරව අපි රිමෝට් එකකුත් නොමිලේ ලබා දෙනවා. ඊට අමතරව ස්මාර්ට් බෝඩ් එක ඔයගොල්ලන්ට වෝල් එකට මවුන්ට් කරගන්න ඕන නම් වෝල් මවුන්ට් එකකුත් අපි නොමිලේ ලබා දෙනවා. ස්මාර්ට් බෝඩ් එකේ තියෙන මේ බටන්ස් ගැන කතා කරොත් ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් පවර් බටන් එක තියෙනවා. ඊට අමතරව වොලියුම් එක වැඩි කරන්න සහ අඩු කරන්න බටන්ස් දෙකක් දීලා තියෙනවා. හෝම් බටන් එක දීලා තියෙනවා. ඊට අමතරව සෙටින්ග්ස් වලට බටන් එකක් දීලා තියෙනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට ඩිවයිස් එක ලොක් කරන්න ඕනේ නම් ඒකටත් අපි ඩිවයිස් එක ලොක් අන්ලොක් කරන්නත් බටන් එකක් දීලා තියෙනවා. ඒත් එක්කම OPS එක මාරු වෙන්නත් ඩිරෙක්ට් මාරු වෙන්නත් ඔයගොල්ලන්ට මෙතන බටන් එකක් දීලා තියෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් මෙතන ඔයගොල්ලන්ට USB ports 3ක් බලා ගන්න පුළුවන්. අර මං කියවනේ ටච් කේබල් එකක් දෙනවා කියලා. ඒ ටච් කේබල් එක භාවිතා කරන්න ටච් පොයින්ට් එකකුත් HDMI පොයින්ට් එකකුත් ඊට අමතරව Type C මොන හරි ඔයගොල්ලන්ට කේබල් එකක් ගන්න අවශ්‍ය නම් ඒක සඳහාත් අපි මෙතන පෝට් එකක් ලබා දීලා තියෙනවා. ඒ ටිකම ඔයගොල්ලන්ට